හායි යාළුවනේ, ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේ කිට් එක ගන්නෙ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක ස්ක්‍රීන් ටූල් ෆයිල් එකක්, මේක දැම්ම කියලා ඇකවුන්ට් එක බෑන් වෙන්නේ නෑ. ඉතින් අපි දැන් බලමු මේ ස්ක්‍රීන් ටූල් ෆයිල් එක අපි දාගන්නේ කොහොමද කියලා. ඔයාලා ඉතින් මුලින්ම මම මේ පෙන්නන ඇප් එක Play Store එකෙන් අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඊට පස්සේ ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මං ඔයාලට එවන ෆයිල් එක ඒ ඇප් එක හරහා ඕපන් කරගන්න එක. ඉතින් මේ මං පෙන්නන වගේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති Free Fire Style Bundle get file කියලා එකක් තියෙනවා. ඔයාලට තියෙන එක එක්ස්ට්‍රැක්ට් here කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති මං පෙන්නන වගේ ෆයිල් එකක් ඔයාලට ඇවිල්ලා තියෙනවා. ඒක කොපි කරගෙන ඊට පස්සේ ඔතනින් හිමීට බැක් වෙලා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යාළුවනේ Android කියලා එකක් තියෙනවා. ඒ Android කියන එක ඔබලා data කියන එක ඔබලා ඔයාලට තියෙන යාළුවනේ ඒ කොපි කරගත්තු ෆයිල් එක මෙතනට පේස්ට් කරන්න තියෙන ඉතින් ඒක ඉතින් සුළු දෙයක්. ඉතින් ඔයාලා දන්නවා ඇති ඔක් කරන්නත්. ඉතින් අපි දැන් බලමු ඉතින් ගේම් එකට ගිහිල්ලා කිට් එක වැටිලා දැන් මොකද්ද සීන් එක කියලා. ඉතින් යාළුවනේ ඔයාලට කිට් එක දාගන්න කරන්න තියෙන ඉතින් ගේම් එකේ ඉන්නවා අපේ වඳුරු කැරක්ටර්. හරිද? හරි ඉතින් යාළුවනේ වඳුරු කැරක්ටර් එක දාගෙන ඔයාලා එන්න ඕන වොලට් එකට. වොලට් එකට ඇවිල්ලා ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ වඳුරාගේ බොට් කිට් එක දාගන්න එක. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඉතින් අපි අර දාගත්තු ෆයිල් එකෙන් එන කිට් එක අපිට මේ විදිහට පෙන්නනවා.